ඉස්සමට ඇති කියලා හිතෙනවා. ඉතින් ගොඩ දවසකින් තමයි වීඩියෝ එක. අද මම මේ වීඩියෝ එක ගෙනාවේ ෆෝම් ෂීට් වලින්, ඒ කියන්නේ ස්ටිකර් එකක් වගේ කපා ගන්න කොහොමද කියලා. සමහරක් අය මේක බිස්නස් එකක් විදිහටත් කරනවා. සමහරක් කට්ටිය තමන්ගේ රූම් එක ඩෙකොරේෂන් කරගන්නවා වගේ ඒ වගේත් කරනවා. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. තාම මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් හැමෝගෙම ඉල්ලනවා.